මාසේ වැඩනේ 16ක්. අන වෙලාව හරියි. Proyecto me ganó. මේ අර බෙලියත් එකනත් එක්කෙනෙක් කැප්පුණානේ අර බෙලියත් ඕපන් කර බල්ලේ. බල්ලෙක්ද? ඔව්. දැන් බල්ලෝන වටිනා ටිකට ආරාට බේර ගන්න ඉතින් අපි පුළුවන්ට අර. බල්ලෙක් නිසා කෝච්චි රේස් ගන්න බෑනේ. ආනු හැරෙන්න යන. කෙලින්ම ගෙදරට ගිහිල්ලා දී. ගෙදරට යනකම් බලන්න දුනා. Nada ahí pero hay que usar el otro que tanh rồi. අර මේකට කියන්නේ දෙමෝදර් ලූප් එක කියලා නේ. දෙමෝදර් ලූප් එක කියලා නේ කියන්නේ. මේක. ඔව්. කියලා කියන්නේ. දෙමෝදර් එකේ ස්ටේෂන් එක තමයි උඩදී. ස්ටේෂන් එක උඩ යාළුවෙක්. ඒත් අර කෝච්චියෙන් එනකොට දැනෙන්නේ නැහනේ අර පල්ලම බයිනවා වගේ. හරි රේන්. අප්පි. ආමන්නර ගල්වල. ඔව්. How did that go? How